අද අපි කතා කරන්න යන්නේ මේ විදිහේ transparent background එකක් එක්ක text එකක් පෙන්වන්නේ කොහොමද කියලා CSS විතරක් පාවිච්චි කරලා. එහෙනම් කෙලින්ම යමු වීඩියෝ එකට. අයබෝන් මගේ ෆ්‍රන්ට්-එන්ඩ් යාළුවෝ හැමෝටම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. අද අපි කතා කරන්න යන්නේ transparent background එකක් විදිහට content text එකක් එක්ක transparent විදිහට background එකක් පේන විදිහට background color එකක් දාන හැටි. ඉතින් කෙලිම යමු එහෙනම් ඩෙමෝ එකට. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ මේ output එක මම මේක පොඩ්ඩක් resize කරගන්නම්. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ output එක ටිකක් අර background image එක පිටිපස්සේ තියෙනවා. content එකක් තියෙනවා transparent background කියලා text එකක්. ඒ text එක ඇවිල්ලා මේ box එකේ පොඩි transparent පොඩි effect එකක් තියෙනවා. නිකම්ම color එකක් නැතුව. මේ විදිහේ effect එකක් අපි කොහොමද දාන්නේ? මේක තමයි අපි කරන්න යන්නේ. ඒ වගේම පොඩි bonus tip එකකුත් මම මේ වීඩියෝ එකේ අද කරනවා. ඔයගොල්ලෝ බලන්න මේ font size එක change වෙන හැටි මම මේක resize කරද්දි හොඳට බලන්න මේක font size එක change වෙන ලස්සන. size එක අඩු වෙනවා. දැන් බලන්න මෙන්න මේ view එකේදී බලන්න change වෙනවා මේ size එක. මෙන්න මේ වගේ වැඩක් කොහොමද කරන්නේ කියලා වීඩියෝ එක ඉවර වෙනකම් බලාගෙන යන්න තප්පරයක්වත් මිස් කරගන්න එපා. හරි. එහෙනම් අපි කෙලින්ම යමු ඩෙමෝ එකට. හරි මම රිෆ්‍රෙෂ් කරගත්ත කෙලින්ම ඕගොල්ලන්ට බලන්න පුළුවන් මම මේ රැපර් එකට දාලා තියෙනවා ඉමේජ් එකක්. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක ෆුල් ස්ක්‍රීන් ඉමේජ් එකක් විදියට හදන්නේ කොහොමද කියලා මම එක වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් ඒකත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. right. එහෙනම් අපි මේන්න මේ box එක හරි සෙන්ටර් කරලා අපි transparent effect එකකුත් දෙමු. හරි. එහෙනම් කෙලින්ම යමු HTML එකට. HTML එකේ තියෙන්නේ කොහොමද? wrapper කියලා එකක් තියෙනවා, container කියලා එකක් තියෙනවා, transparent කියලා එකක් තියෙනවා. ඒක ඇතුලේ මගේ text එක තියෙනවා. එතකොට අපි බැලුවොත් මේක inspect element ගිහිල්ලා ඔයගලන්ට බලා ගන්න පුළුවන් මම මේක පොඩ්ඩක් resize කරගන්නම්. transparent මෙන්න මේ box එක ඇතුලේ තමයි මේක තියෙන්නේ. image එක තියෙන්නේ මෙන්න මේ wrapper එකේ. හරිනේ. එතකොට මට මේ contain එක මුලින්ම මැද්දට ගේන්න පුළුවන්. එතකොට transparent එකට තමයි මම background color එකක් දෙන්න යන්නේ අර විදිහේ transparent වෙන්න. right. එහෙනම් මං කෙලින්ම යමු CSS එකට. CSS එකට ගිහිල්ලා මම .contain කියලා ලියන්නම්. ඒ .contain එකේ මම ලියන්නම් display flex ඊට පස්සේ justify content center perfectly center වෙන්න align items center ඊට පස්සේ height එකක් දෙනවා 100 ph කියලා. හරි. දැන් perfectly මේක centered. හරි. දැන් අපි transparent background කියන text එක වටේට අපි අර background color එකක් දෙන්න එපානේ. ඒක දෙන්න ඕනේ කොහාටද? transparent කියන div එකට. මම මේක copy කරගන්නම් මෙන්න මෙතනින්. inspect element ගිහලා මම මෙයාට copy කරගන්නත් පුළුවන් නේ. මට ඒතර ලේසි. ඒතර මම මේකට ලියන්නම් .transparent කියලා. හරි. දැන් මම මෙයාට ලියන්නම් background කියලා. දැන් මේකට දෙන්නේ අපි පාටක්. දැන් මම මේකට white කිව්වොත් මොකද වෙන්නේ? මේ විදිහට එනවනේ. එතකොට මේක හරිද? මම ඉස්සල්ලා පෙන්නුවේ අපේ output එක කොහොමද? මේක transparent. අර පිටිපස්සෙන් තියෙන image එකත් පේනවා. ඒක පේන්න නම් කොහොමද මේක කරන්න ඕනේ? මම මේ white එක උඩ ක්ලික් කරන්න. මොකද්ද මේ ක්ලික් කරේ? මෙන්න මෙතන. මෙන්න මේ white මේ සුදු පාට box එක උඩ. මේ ක්ලික් කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ up down arrow එකේ change color format කියලා පෙන්නන එකේ. මේක ක්ලික් කරපුවාම ඕගොල්ලන්ට මේ RGB value එකක් දෙනවා. RGB value එක දෙද්දී ඔයගලන්ට පේනවා මේ white color එකේ තියෙනවා 255යි 255යි 255. මේ white color එක හැදිලා තියෙන්නේ RGB values වල ගත්තොත් 255යි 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 තව එක කියලා ඉලක්කමක් තියෙනවා. මේ තමයි alpha කියන්නේ. එතකොට මේ එක කියන්නේ මොකද්ද? වැඩිම මේකට දෙන්න පුළුවන් එක විතරයි. අඩුම බිඳුව. දැන් මම මෙයාට බිඳුව දුන්නොත් මොකද වෙන්නේ? පේන්නේ නැහැ. හැබැයි මම මෙයාට පොයින්ට් අගයක් දුන්නොත් බිඳුවත් එකත් අතර අගයක් මම මෙයාට දුන්නොත් 4 වගේ ඔයගලන්ට පේනව නේද බෑග්ග්‍රවුන්ඩ් එක මෙතන පේන ගන්නවා කියලා. ඉතින් ඒක තමයි අපි මෙතනට කරන්න ඕනේ. දැන් පේනව නේද මේක කරලා තියෙන විදිය. මම මේකට දෙන්නම් RGBA. මෙන්න මේක දාලා enter key එක ගැහුවාම ඔයගලන්ට පේනවා RGBA values හැදිලා තියෙන විදිහ. red, green, blue. මම මේ හැම එක්කෙනාටම දෙනවා 255යි. GB value වලටත් දෙන්නම් 255යි.
blue වගේටත් 255යි alpha වගේට මම දෙන්න 0.3යි. 0.3යි. හරි. දැන් මම මේක පොඩ්ඩක් රිෆ්‍රෙෂ් කරානේ. දැන් මම මේක රීසයිස් කරන්න. රීසයිස් කරපුවාම බලමු මොකක්ද අපිට තව මේකේ කරන්න තියෙන්නේ කියලා. හරි. අපි මේකට padding එකක් දෙමු. padding එකක් දෙමු. top bottom අපි දෙමු 2em කියලා top එක පැත්තෙන් දෙපැත්තට 3em වගේ දෙමු. හරි. එතකොට මම මේක රීසයිස් කරනවා. right. දැන් මෙහෙම රීසයිස් කරපුවාම ඕගොල්ලන්ට පේනවද මේක නිකන් කෙරෝලට ඇදිලා ගිහිල්ලා කියලා. හරි. එහෙනම් මම මේකට කරන්නම් පොඩි වැඩක්. display flex justify content center align item center ඊට පස්සේ h1ට මම දෙන්නම් text align center කියලා. එතකොට මෙයා හරි මැද්දට එනවා මේ h1 content එක. හරි. එතකොට ඒකත් හරි. right. දැන් මම මගේ initial requirement එක හරි. මම මේකට අපිට තව වැඩිපුර අගයක් දෙන්නම් height එකට. එතකොට මේක හරි මැද්ද හරි. මේක හරි. දැන් මගේ කතාව මේකයි. දැන් මේක රීසයිස් කරපුවාම මේ font size එක වෙනස් වෙන්නේ නෑනේ. මම මේ font size එකත් වෙනස් වෙන්න දෙන්න. ඒකනේ දැන් අපිට ඊළඟට ඕන උනේ. මොකක්ද ඒකට කියන්නේ? fonts අපි responsive කරන හැටි තමයි අපි දැන් මේ කරන්න යන්නේ. හරි. අපි දාමු font size කියලා clamp. ඒක ඇතුළට දානවා parameters 3ක්. param 1 param 2 මම මේ එකින් එක කියන්න. මම දැනට මේක මම මේ ඔයගලන්ට ෆෝමැට් එක කියන්නේ param 3. param 1 එකට එන්නේ හැම තිස්සෙම අඩුම අගය. මේක තමයි minimum font size එක කියන්නේ. මම මේකට minimum font size එක 1rem කියලා කියන්න. param number 3 එකට මම කියන්නේ මොකද්ද? වැඩිම යන්න ඕනේ කීයද කියලා. ඒකට මම කියන්නම් මේ විදිහට. ඊට පස්සේ param 2 කියන්නේ මොකද්ද? param 2 කියන්නේ මේ දෙන්න අතරේ තියෙන ඕනම font එකක් පෙන්වන්න. මම ඒ වෙලාවට කියන්නේ මෙන්න මේ වගේ ඉලක්කමක්. දැන් මේ දෙන්න අතරේ ඕනම ඉලක්කමක්නේ. හරි. min අගයක් තියෙනවා max අගයක් තියෙනවා. ඒක අතර ඉලක්කමක් කියන්න මම මේ විදිහට කියන්නම් percentage value එකක් එක්ක 5 viewport width එක plus මම space plus space කියලා එකක් ගහලා 10% කියලා දෙන්න. හරිද? මේ මොකද්ද මම ලිව්වේ? 5 viewport width එකට එකතු වෙන්න 10%. මේක අගයක් ආවට වෙනස් කර ඕන අගයක් දෙන්න පුළුවන්. මම මේක දැනට 10% කියලා දෙනවා. මම මේක 20 උනත් දෙන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. හරිද? මම මේක අඩු කරගෙන මේ වැඩි කරගෙන යනවා. අඩු කරගෙන යද්දී ඔයගලන්ට පේනවා යම් කිසි තැනකදී මෙන්න මේ font size එකත් change වෙනවා. මෙන්න මෙතනදී අපිට මේක හොඳට බලා ගන්න තිබ්බා. මේකට height එකයි width එකයි වගේ දුන්නා නම් height එක දෙන්නම් 40 viewport height එක width එක දෙන්නම් මම 50% වගේ දෙන්නම්කෝ. හරි. දැන් මම මේක රීසයිස් කරපුවාම ඕගොල්ලන්ට පේනවා ෆොන්ට් එක ලොකු වෙනවා. හරිද? මේක අඩු වෙවි යද්දී මෙන්න මේ view එකේදී ඕගොල්ලන්ට පේනවා මෙන්න මේ ෆොන්ට් size එක අඩු වෙනවා. හරි. අන්න ඕක තමයි මම මේ කරලා තියෙන්නේ. එකම view එක එකම font එක තියාගන්න නැතුව එක එක responsive view වලදී font එක change වෙන්න. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ values වෙනස් කර බලන්න මේක කොහොමද වෙන්නේ කියලා. මේක කරන attribute එක තමයි මේ clamp කියන්නේ. මම මේ clamp එක ගැන වීඩියෝ එකක් වෙනම ගේනවා. මම මේ දැන් මේක මෙතනට ගෙනාවේ ඕගොල්ලන්ටත් පොඩ්ඩක් additional information එකක් හැටියට. මේකත් හොඳයි ඕගොල්ලෝ දැනගන්න පුළුවන් නම් මේ font size උත් අපිට fluid විදිහට වෙනස් වෙන විදිහට අපිට හදාන්න පුළුවන් ඕනම responsive එකකදී ඕනම window size වලදී. හරි. එහෙනම් මේ ටික තමයි මට අද ඔයගොල්ලන්ට ගේන්න ඕන උනේ. background property එකේ තියෙන rgba කියන CSS rule එක ගැන. එහෙනම් ඔයගොල්ලන්ට මේකේ දෙයක් ඉගෙන ගන්න නැති කියලා මම හිතනවා. එහෙනම් channel එක subscribe කරන්න, වීඩියෝ එක හොඳයි නම් like එකකුත් දාන්න, යාළුවෝතර share කරන්න. මම daily video upload කරනවා හැමදාම. ඉතින් ඔයගොල්ලන්ට හැමදාම බලන්න පුළුවන් මගේ channel එකට ඇවිල්ලා මොනවද ආන් දාලා තියෙන අලුත් විස්තර කියලා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. එහෙනම් හැමදෙනාටම ජය වේවා. cheers අපි ගියා.